සමම්ප්‍රිය හේරත්මැතිතුමා සෞඛ්‍ය අහන මම අහනවා ගරු කතා නැහැ සත්‍ය දෙකක් අල්ල ඉල්ලනවා සෞඛ්‍ය මැතිතුමා සත්‍ය දෙකක් අල්ල ඉල්ලනවා 2 weeks කුමාර සිල් රත්නායක මැතිතුමා කුමාර සිල් රත්නායක මැතිතුමා प्रश्न यहाँ गर कथा नायक तुम गर कथा नायक तुम कृषिकर्मा मात्र तुम विनी कुमार श्री रत्नायक मैं तुम आगे प्रश्न पील दूर सपेन प्रश्न अंकिक आयान ओ देख ओ आयान ओ मे वन बीट मुंडागल शिखे पशु वैद्य कार्यालय मट्टमीन एक पशु वैद्य कार्यालय अदाल अदाल किरीगव पालने यदन गोविंदे प्रयोजन संधा लबादेम सुसुत अनभूमि लेस अकर पंदा नवसी दाहतर इडम प्रमाण हंधुनागन वन संरक्षण डिपार्टमेंट ऐति खतरगम देनुले ओखंपीटी बूतल प्रमाण अकर हारदा सेक्सी दहाय वन संरक्षण डिपार्टमेंट ऐति मडुल प्रदेश अकर दाहाय इवागे प्रादेशिक कार्यालय ऐति खतरगम एतिमले अकर अटसी हतराय मुलवेकू अखर पंदा नवसी दाहतराय मे मधुनागा तिडमल वन संरक्षण डिपार्टमेंट वनजीवी संरक्षण डिपार्टमेंट आ प्रादेशिक कार्यालय विशीन कलमनाकरणे करण लबन बेविन हेम आयतनवल नीति मे रामुतुल निदास्कर गनीम संदहा तनबीम वेनकर दीमट अवश्य तीव्र गनीमट कटितु करे तवद मे वन तन वगाव तन කොළ වගාව සත්ව ආහාර භෝගයක් ලෙස නම් කිරීමටද කටයුතු කර ඇත ප්‍රශ්න ඈ අදාළ නොවේ ස්තුතියි ගරු මෙතුමනි මොණ්ඩාගල දිස්ත්‍රික්කයේ සියඹලාණ්ඩුව ප්‍රාදේශීය ලේකම් කොට්ටාසේ කොටියාගල සහ වත්තේගම කියන ගාමිලිදාරි වසම්වල මේ වෙනකොට ඇමෙතුමනි ගවපට්ටි 86ක් මේ වෙනකොට वन संरक्षण सतु विडंबल्ट उदाहरण एवगेम उब तुम संधान कर विधियट प्रादेशीलेखम तुम्हारा मगिन पालने करन असुगी काले गोवीन वगाकर इडंबल्टा गवपाट्टी की प्याक मे वनकोट उदाहरण तीयन मे गवपाट्टी एक पणहाकट वरी संख्या वक किन्नवा इतकोट एक लक्ष विशुदाहकट वरी संख्या वक मे वनकोट मे प्रदेश गवीन मे गवपाट्टी वाल इन्नवा मे गवीन पशु वसर कीपे हंबांतर दिशे मे प्रदेश संक्रमणे उणे इतने अभी कीप अवस्थावक इलिम करा मे गोवीन वगाकर वगाबीमलिन मे गवीन निदास्करला वन संरक्षण डिपार्टमेंट मे वनांतर निदास्कर वनवगावकट नमू अद विनकोट ये वनवगाव सिद्धवीन गवी मेमन लुक विनाशा कर लीनो एवगेम एम तुम वेव कीप्याक मेवेनकोट कुमुर्वस्वर्धन हदव वेव कीप्याक मेवेनकोट गवीन नतुलाकसा गोडवेमीन पवतीनो एम तुम मे धनमी निधास्करा मे वसर गणनाभक्ति से योजना कला मे क्रियात्मक इन सबत हरियट निश्चित किया पुलवंद कालवक अणुवाक मेन मे काले तुले मे कटयुत अवसन मेन वकील गर कथानायक तुमने मुंडागल दिशिकेट हमत प्रदेश पवा सतुन सत्व आहार सदह ये गुवीन यमुकर्ण हुदाकार तेरु मरगन तीयन नमद गर कथानायक तुमने रटे मे सत्वपाल निरतुलाइट दिशिक मायम सीमा भावितकराने ओणे कटयुक्त विनवे यनुगत्ताम गर मंदिम इद्रिपत्कर्प कारण सद्या विशाल सत्न प्रमाण के खलापेट एविल सत् आहार लागिनी मे उमना वीटुकसा युतम की विधियट ये योजित वेव संवर्धने क्रीम आदि कटयुट पव बाधावकल तीन ये निशा अभी गर मंदिमा की अभिमते पधि गोजन सेवा डिपार्टमेंट इकतुकला मे वेव संरक्षण क्रीम क्रियावली पिलीबंधवत् इवागे सत्वपालन कटीतूलट मे प्रदेश भाविता क्रीम पिलीबंधवत् वनजीवी डिपार्टमेंट वनजीवी संरक्षण डिपार्टमेंट इकतुला
අවබෝධයෙන් මේ ප්‍රශ්නයට විසඳුමක් ලබා දෙන්න කටයුතු කරන්න බලාපොරොත්තු වෙනවා. දැනටමත් මේ පශු වෛද්‍ය කාර්යාල මට්ටමින් හඳුනාගෙන ඇති ප්‍රදේශවල මේ ගැටලුව පිළිබඳව අදාළ ආයතනත් එක්ක සාකච්ඡා මට්ටමින් පවතිනවා. මේ ප්‍රශ්නයට විසඳුමක් හොයාගැනීම උදෙසා. සුදේ. අජිත් මන්නපුර මහත්මයා මහජන ආරක්ෂක මහත්මයාගේ සිට අනව කතා නැතුමනි. प्रश्न आ एक पोलिस वसम कर सामान्य वातावरण अपराध संख्या अभ्युवा विशेष तू अपराध वार्तावीमक सिद्धवी नेत देख नेत वर्तमान अपराध वार्तावीमे प्रवणता वे अवीम हेतु महाजनया बीएड पत्न अपराध वार्तावी नोमेत आ एक पोलिस वसम कर नीतिया साम्य आरक्षा के जिम संधा श्रीलंका पोलिस लबा दिए मानव संपत्त भौतिक संपत्ति उपयोगी कर गणिमीन महाजनतावट उपरीम सेवा व क्लबादीम सदा सीएल पोलिस निर्णय कर्तव्य कर ऑस्ट्रेलिया लोक पूजित गरु अजान ब्रह्म हिमियन श्रीलंका वट वेडमकर पिटात्वीमटियान अवस्थावे उन्वहंसे संधान करना प्रभु आरक्ष क्रियाकारी अविधि बरीतरमठ एस टी एफ निलधारी हिटिया एवगेम एमणिसा उन्वहंसे गे पिटत्ती मत पै दोलह प्रमादुना अदाल फ्लाइट नग्गंड बेरुना इदिंग अबतुमा मेहम आरक्षावक प्रभुंट यापोटकुल एस टी एफ दिन ओणिद नत्ता मेक अबतुमा विश्वास करना मेहम ओण कल पोलिस पोलिस बार आरक्षा बार अमतुमा वशी गारु कथानायक ओ सिद्धिये एस टी एफ एक प्रभु आरक्षक व्यापोट के अतुल तिबुण एस टी एफ एक वी ई पी लौंज के अतुलटे अन्य आयुध समग ए गोलांग इंदल तिबुण एलिए याम किसी प्रभु अरे पिटवियान कोट एतुमा समग आपुआ तम एलिए इंदल तिबुण एक हिंदन में उन्वहन सेट पिटत्वी मट बाधा वक्लाती है ने उन्वहन से मकियन खताव मम वीडियो के हुआ उन्वहन से क्या ने उन्वहन से खाली अवेला ऐतुली इंदगन हिटिया नमोत उन्वहन से व में या में प्लेन ने कट गिनियां ड पराकुना खाली इंदम इंदगन हिटिया उन्वहन से मता के रुआ दम वेला वहारी नेद किया ला එතකොට එතන ඉන්න නිලධාරීන් කිව්වා නෑ නෑ තව වෙලාව තියෙනවා කියලා අන්තිමට ගෙනියනකොට ප්ලේන් එක ගිහිල්ලා අන්න ඒකයි වෙලා තිබුණේ ඒකින්ද ආරක්ෂකංශයේ මේ පුද්ගලයන් හින්දා නෙමෙයි මේ කිසි ප්‍රශ්නයක් වෙලා තිබුණේ මම එතෙන්දී මම තර්ක කරන්න යන්නේ නැහැ ගම්පහ දිස්ත්‍රික්කයේ ආපෝට් එක තියෙනවා වශයෙන් අපිට දැන ආරංචිය අනුව ඔබතුමා ඔය හිතුවට ප්‍රභු ආරක්ෂක වරුන් ඒ කියන්නේ STF නිලධාරීන් ඇතුළට ගියා කියලා තුමාගේ ප්‍රකාශය පවා තියෙන උන්වහන්සේගේ ප්‍රකාශය පවා තියෙනවා ඇතුළේ විශාල පිරිසක් ආරක්ෂකයන් හිටියයි කියලා. ඔබතුමා ඒ ගැන අපි තර්ක කරන්න ඕනේ නැහැ යම් පරීක්ෂණයක් පවත්වන්න බලන්න ඒ ගැන එහෙම හිටියද නැද්ද කියන එක කියලා වාර්තාවක් ගන්න කියලා මම ඔබතුමාගෙන් මේ ඉදිරි අනාගතය සඳහා ඉල්ලා සිටිනවා. ඔව් දෙවෙනි ප්‍රශ්නේ වශයෙන් අපි දන්නවා ශ්‍රී ලංකා පොලිස් සේවයේ නිලධාරීන් ඉතාමත් හිගයි. राजकारी करण विधियाक है यह तरह वैडी पै विशियातर सेवे करला समट सेवे लबादी तो पुद्गल इंट सेवे लबादी पुद्गल ඒ ස්ට්‍රෙස් එක පිට කරන අවස්ථා ගොඩක් තියෙනවා. මොකද පැය 24කට ආසන්න කාලයක් පොලිස් නිලධාරින් වැඩ කරනවා. ඒ තරම් පොලිස් නිලධාරින් හිගයක් තියෙනවා ස්ටේෂන් වල. අර එකට එක හේතුවක් වෙලා තියෙනවා ඒ දිස්ත්‍රික්කයේ තියෙන ජනගහණය මත පහසුකම් ඒ පොලිසියට සපයන්නේ නැහැ. ඒ කියන්නේ සමහරට එකම හැන්දෙන් තමයි කුඩා බල ප්‍රදේශ තියෙන පොලිසිත් විශාල බල ප්‍රදේශ පොලිසිය වලට මුදල් වෙන් කිරීමේදී පහසුකම් සැලසීමේදී නිලධාරියෙදී මේ සිදුවෙන්නේ. ඒ කියන්නේ අනුපාතයක් අනුව සිදුවෙන්නේ නැති එකත් ඒ වගේම අපි දකිනවා ගරු ඇමතුමනි මේ අනවශ්‍ය තැන් වලට ආරක්ෂාව දෙනවා. සමහරට ආගමික නායක වෙන්න පුළුවන් ආගමික පූජ්‍ය ස්ථාන වෙන්න පුළුවන්. එහෙම නැත්නම් අපි තුමු මන්ත්‍රීවරුන්ට 6 දිනක් දීලා තියෙනවා. එතකොට ඇමතිවරුන්ට දෙනවා. මේවා
අදුගානේ මාසිකට සැරයක් වත් එහෙම නැත්නම් නඩුක විනිශ්චයකාර වරුන් වතුළු රාජ්‍ය නිලධාරීන්ට දෙනවා මේවා වර්තමාන තත්ත්වයේ මත අදුගානේ මාසිකට සැරයක්වත් සමාලෝචනය කිරීමක් මොකද මේ පොලිස් නිලධාරීන්ගේ හිගයක් තියෙද්දි සේවය කරගන්න බැරි අවස්ථාවක් වෙලා තියෙද්දි යම් සමාලෝචන වැඩපිළිවෙලක්වත් ආරම්භ කර තියෙනවද දරු කතා නැතුමනි මාසිකට සැරයක් නම් සමාලෝචනය කර කර ඉන්න හම්බ වෙන්නේ නමුත් मंत्री तुमला एमती तुमला ने मंत्री तुमला एमती तुमला दीलती आरक्षा अमतरव पंदा सारसीय गाना विनता दीलती नो इतक मम लंगदी मम वार्ता वक्यवलती नो एक समालोचने करला अंकरंड पुलवांग अडुकरंड पुलवांग सीएल तेंगल अडुकर नो अजित मानापेरुमागे प्रश्न समांतर प्रश्न अक्तमाई संजीव एदिरिमान गौरव मंत्री पातालय मर्दन क्रीम सदा गणलोभन क्रिया मार्ग सुधिवंत वेमिंग मम्मे कहने गरु अमतुमणि दंग पातालय हो एलिए आरक्षण सोलिम बहरव गिनी विशाल प्रमाण संसर्ण भाव पैदली कारण अभी मतकाय गारु कथानाक तुमने असुवे दशके पलात्सभा सह पार्लमेंट मंत्रो तुगगा गिनी निगूत कर इट पश्चे मंत्री व्यक्त सह समय पलात्पालना आत प्रधान गिनी निगूत करपू अवस्था तीयनो मेत कालगातन कहरी दत्न तीन वे दूर काल अहोसुन पश्चे मे महाजन नियोजित अंगे गिनी बार स्वयंक्रिय नवीन पाने गिनी विशाल प्रमाण वेन्नपुलवांग मम्म विश्वास करना दुरा वेन्नपुलवांग मे गिनी युद्ध काले अमतरव युद्धपास अमतरव एक दुरा वेन्नपुलवांग एपिलम दत्न एपिलम संगरण स्वाबली मकट देवी कारण गर सभानागतम आगे गर सभानागतम वेदगत ये कैबिनेट पत्रिका विधिपत करना मेरा दर्वंट क्यूवा अरे राज्य नोवन विश्वविद्यालय शिशुंट अवश्य नय हयविन कांडे सह हि सेवन बैच के एपिली मंद पसे मे दर्वंट पहलगिरी मकृत मे अमतमागे प्रकाशम पसे ऐसा दर्व विशाल उनकी बलागिनी गर्व गर्व जनाधिपतमा दिदास दाहते पटंगत्तु मेदा गुप्तम दक्कर उनकना शुद्धवंत कथानायक तुमने गिनिया भी संबंध प्रश्नेट लाइसन बलपत्र वल्ट निकुत कर पुएवा ए दूर काली युवरवेनाट पस्से त्यागान्वाद कियन प्रश्ने अत्तटम मेक आरक्षक अमात्यांशें ऐसी युतु प्रश्ने हेतु ए बलपत्र निकुत किरीम एवं क्रियाधार म्याक सिद्धुवेने आरक्षक अमात्यांशें अब मगे अमात्यांशे निमे हेबई सिद्धुम पुनः अभी सामान्य परीक्षा करण परीक्षण यदि बलन वे अव्य कुहेन्द लुण की दनटना अभी मे मेतक दी कुहेवा मे बलपात्र निकूत्कू बलपात्र समग निकूत्कू अव्य यां किसी क्रियादाम वार्ता वेला ने विपक्ष ने एक प्रश्न ईट पेर अः महाजन आरक्षक प्रश्न अतिवेन अमातुमी श्रीलंका पुलिस पोलिस कोस्तापल सह पोलिस सरण तन तुर्वल उपाधिधारी तुमसी एक आसन प्रमाण है भाई मे फिरीसट श्रीलंका पोलिस उसस्वी क्रम वेदपिल विलग्न है मम अहनकमती तमंगे पौद्गलिक वेदमें राजकारी कटितुकर्ण अतरतुर उपाधि लबागत मे तुंसीयकमन उपाधिधारी इनमुत् दनट इन पोलिस कोस्तापल पोलिस सरयन तनतुर्वल ए आयट विशेषण सहकार पोलिस अधिकारी तनतुरट हो हेमत्नत्म डिरेक्ट एसपी रिक्रूटमेंट कर्ण वेरसट हट हो ए आयट एस आई आई पी ए पोजिशन ए तनतुर्वते
යම් කිසි ක්‍රමවේද සකස් කරන්න පුළුවන්ද ඒ මොකද මේගොල්ලෝ මේගොල්ලන්ගම වියදමින් උපාධිය ලබාගත්තු දැනට ඉන්න පොලිස් සැරයන් සහ පොලිස් කොස්තාපල්වරු මට මතකයි ආරක්ෂක සහායකවරුන් හැටියට හිටපු කණ්ඩායම ඇත්තටම සුසුකම් පරීක්ෂාවකින් තොරව පෞගිය කාලේ පොලිස් කොස්තාපල් තනතුරට අන්තර්ග්‍රහණය කරා ඒ ගැන අපිට ගැටලුවක් නැහැ ඒක හරි වැඩක් මොකද ආරක්ෂක සහායකවරුන් යුද සමයේ ලොකු කාර්යභාරයක් ඉෂ්ට කරා ඉතින් මේ වගේ විශේෂත්වයක් සලකන්නට බැරිද මේ 300කට ආසන්න ප්‍රමාණයක් ඉන්නවා උපාධිධාරීන් පොලිස් සර්ජන්ස්ලා පොලිස් කොන්ස්ටබල්ස්ලා ඒ අයට ඉහළ තනතුරට යෑමේ ඉනිමග සකස් කරන වැඩපිළිවෙලකට උපතුමාට ක්‍රියාපටිපාටි සකස් කරන්නට පුළුවන් ද කියන එක මම අහන්නේ කතානායකතුමනි දැනට නම් එහෙම මේ ක්‍රියාපටිපාටියක් නැහැ එමුකෝ කොස්තාපල් හරි සාජන් හරි වෙලා ඉන්නකොට ඒතන ඉඳද්දී ඒගොල්ලන් උපාධියක් ලබා ගත්තා නම් එමුකෝ අපි එහෙම උසස් වීම් දෙන්න යනවා නම් අපි 40,000 50,000 ගේ ඉදිරිය බලල තමයි ඒක කරන්න වෙන්නේ නැතු එකපාරට උපාධියක් ගත්ත ගමන් SI කරන්න එක්ක IP කරන්න එහෙම ක්‍රියාලාමයක් නැහැ දැනට ඉතින් අපිට ඔක තව ටිකක් අධ්‍යයනය කරලා බලන්න පුළුවන් ඩිරෙක්ට් SP එක ගොඩක් අඩු කරලා තියෙන්නේ මොකෝ පහුගිය කාලේ ওই ඩිරෙක්ට් SP ගන්න එකට ලොකු විරෝධයක් තිබ්බා පොලිස් සේවාවෙන්ම ඉතින් එවැනි ගැටලු තියෙනවා ඉතින් ඔබතුමා ඔය අහපු ප්‍රශ්නෙට අපි ඒක ගැන සලකලා බලලා බලන්නම් එහෙම අපිට පුළුවන්කමක් තියනවාද කියලා ඔව් අවධාරණය කරන්න කැමති මේ නිලධාරීන් තමන්ගේම වියදමින් උසස් අධ්‍යාපනය ලැබපු කොට්ටාසයක් මම බලන්ද මෑත කාලීනව උප පොලිස් පරීක්ෂකවරු බඳවා ගැනීමේදී රජය සම්පූර්ණයෙන්ම වැය දරලා රජයේ වියදමින් අවුරුදු 4ක කාලයක් ශ්‍රීමත් ජෝන් කොතලාවල ආරක්ෂක විශ්වවිද්‍යාලයේ උපාධිය හැදෑරීමට අවස්ථාව ලබා දෙනවා. එතකොට දැනට උප පොලිස් පරීක්ෂකට ඉහළ තනතුරු ඔබොන්න නිලධාරින්ට පාඨමාලා ගාස්තුවෙන් 60%ක් රජය වැය කරලා උපාධිය හදාරන්නට දෙනවා. ඒව නරකයි කියලා කියන නෙවෙයි ඒව හොඳයි. ඒව එලෙසම කරගෙන යන්න. නමුත් මම මේ කියන්නේ ස්වකීය වියදමින් උපාධිය ලබාගත්තු මේ 300ක් ඉන්නවා. හැබැයි ඉතින් ඒගොල්ලෝ කොස්තාපල්වරු සහ සාජන්වරු. ඉතින් මං ඉල්ලීමක් කරනවා මේ ගැන නැවතත් වරක් හිතලා බලලා. ඒ අය මේ උසස් අධ්‍යාපනය ලබාගත්තු තත්ත්වය තුළ ඒ අයට ඉදිරියට යන්නට යම්කිසි ඉනිමගක් කරිය පාත් එකක් සකස් කර දෙන්නයි කියලා මම ඉල්ලීමක් කරනවා. හරි බොහොම ස්තුතියි. දැන් ගරු අමාත්‍යතුමාගෙන් එක්තරා විදිහක ඉල්ලීමක් ගරු කතානායකතුමනි මේ කාල සීමාව තුළ ඔබතුමාත් දන්නවා විශේෂයෙන්ම දකුණු පළාතේ ගාල්ල දිස්ත්‍රික්කයේ මාතර ප්‍රධානව පාතාලය විශාල වශයෙන් හිස එසවීමක් ඇති වෙලා තියෙනවා මේ කටයුතු පාතාල කටයුතු සංචාරක ප්‍රදේශවල බොහෝ විට සිදුවෙන බව පහුගිය සිදුවීම්වල ඔබතුමාත් දන්නවා දැන් සංචාරක පොලිසි ස්ථාපනය කරන්න කියලා අපි ඉල්ලීම් කරලා තිනවා දිගින් දිගටම. උණුවටුන උදාහරණයකට සංචාරක පොලිසිය දැන් ජනාධිපතිවරු 4 දෙනෙක් ඉදිරියේ උපදේශක කාරක සභාවේදී සංස්ථාපනය කරන්න කියලා ඉල්ලලා අනුමත කළා පිළි අරගෙන තැනුත් පෙන්නලා නමුත් අද වෙනකන් පිහිටවීමට හැකියාවක් ලැබිලා නැහැ. ඔබතුමාගේ අවධානයට යොමු කරනවා මම. විශේෂයෙන්ම මේ සංචාරක ප්‍රදේශ ආශ්‍රිතව සංචාරක පොලිසි පිහිටවන්න ඒ වගේම මොකද කුඩු විශාල වශයෙන් පැතිරිලා තියෙනවා ඒ ප්‍රදේශවල. ඒ මර්ධනය කිරීම සඳහා වැඩපිළිවෙලක් ක්‍රියාත්මක කරන අතරේ සංචාරක පොලිසි පිහිටවීමේ කටයුත්ත කඩිනමින් කරන්න කියලා ඉල්ලනවා. ඒකට යම්කිසි පියවරක් ගන්නවද අරගෙන තියෙනවද කියලා. තනෙක්තුමනි අපි ගිය සතියේ සංචාරක ඇමතුමත් මාත් සියලුම නිලධාරීනොත් දකුණු පළාතේ මාතරයි ගාල්ලේ
සියලුම සංචාරක හෝටල් හිමිකරුවන් පොඩි රෙස්ටෝරන්ට්ස් උනත් හිමිකරුවන් සියලු දෙනා මුණ ගැහුණා මුණ ගැහිලා අපි වැඩපිළිවෙලක් කරගෙන යනවා ඔය පොලිස් ස්ථාන හරි පොලිස් පෝස්ට් හරි පිහිටවන එක ඉතින් ඔය ඉස්සර කියපු තැම්ම සමහරට වෙන්න බෑ ඒක දැන් තියෙන ප්‍රශ්නෙට හරියන තැනක් අපි හොයාගෙන යනවා නැතුමනේ ඒ වගේම අපි දැන් දකුණු පළාතේ මෑතකදී පහුගිය සති දෙක තුන ඇතුළතදී ලොකු ඔපරේෂන්ස් දෙකක් කෙරුවා පාතාලේ මඩින්ඩයි අවශ්‍ය පුද්ගලයන් අත්අඩංගුවට ගන්න ඒ පොලිසිය STF එක යුද හමුදාව ඔක්කොම සම්බන්ධ කරගෙන එවැනි දේවල් අපි කරගෙන යනවා මේ මේ දවස්වල දැන් දකුණේ තරන් නෙමේ බස්නාහිර පළාතේ දෙකේම ඒ දේ කෙරෙනවා හරි බොහොම ස්තුතියි මුතුමා දෙවෙනි වටේ මිලන් ජයතිලක මැතිතුමා වැවිලි කර්මාන්ත මැතිතුමාගේ ඇසීමට තියෙන ප්‍රශ්නය අහනවාද සභාගත කරන බොහොම ස්තුතියි 27 දෙක යටතේ ප්‍රශ්නය සජිත් ප්‍රේමදාස මැතිතුමා ගරු කථානායකතුමනි ශ්‍රී ලංකාවේ ජාතික විශ්වවිද්‍යාල පද්ධතිය පෙර නොවිරු අයුරින් විශාල අර්බුදයකට මුහුණ දී තිබෙනවා රජයේ නව බදු ප්‍රතිපත්ති හමුවේ දැඩි ලෙස පීඩාවට පත් ඇති විශ්වවිද්‍යාල ආචාර්යවරුන් ඇතුළු වෘතකින් රසක් අදවන විට රට හැර යාමේ වාතාවරණයක් උදා වී තිබෙනවා මේ නිසා රාජ්‍ය විශ්වවිද්‍යාල පමණක් නොව පෞද්ගලික අංශය විසින් පවත්වාගෙන යනු ලබන විශ්වවිද්‍යාලද දැඩි අර්බුදයකට මුහුණ දෙමින් සිටිනවා කෙසේ නමුත් පෞද්ගලික විශ්වවිද්‍යාල රජයේ නව බදු අය කිරීමේ ක්‍රමවේදයේ හමුවේ ආයතනයට ඇතිවන පාඩු සියල්ලම පාහේ ශිෂ්‍ය ශිෂ්‍යාවන්ගෙන් පියවා ගැනීමට කටයුතු කිරීම සිටින බවත් අපට වාර්තා වේ මීට අමතරව ඇතැම් විශ්වවිද්‍යාල තුල සිදුවන පරිපාලනමය අක්‍රමිකතා සහ අකටයුතුකම් සමස්ත විශ්වවිද්‍යාල පද්ධතියටම ප්‍රබල හානියක් ගෙන දෙනු ලබනවා එබැවින් මේ සඳහා රජය කඩිනම් පියවර නොගත හොත් සමස්ත විශ්වවිද්‍යාල පද්ධතියම යලි ගොඩනැගිය නොහැකි තත්ත්වයක් උදා වෙනවා. ඒ අනුව මෙය ජාතික වැදගත්කමකින් යුතු ගැටලුවක් හැටියට සලකලා පහත සඳහන් ප්‍රශ්නවලට නිශ්චිත පිළිතුරු සහ පැහැදිලි කිරීම බලාපොරොත්තු වෙනවා. මෙරට රජයේ විශ්වවිද්‍යාල සඳහා අනුමත විශ්වවිද්‍යාල ආචාර්යවරු සංඛ්‍යාව කොපමණද? දැනට සේවයේ යෙදී සිටින විශ්වවිද්‍යාල ආචාර්යවරු සංඛ්‍යාව කොපමණද? ඒ අනුව විශ්වවිද්‍යාල ආචාර්යවරුන් කොපමණ සංඛ්‍යාවකගේ හිඟයක් පවතීද? එය කොපමණ ප්‍රතිශතයක්ද? රජයේ විශ්වවිද්‍යාලන්ගේ මේ වන විට ඉගෙනුම ලබන සමස්ත ශිෂ්‍ය සංඛ්‍යාවන් කොපමණ? ඉදිරි වසරවලදී රජයේ විශ්වවිද්‍යාල තුලට ඇතුළත් කරනු ලබන ශිෂ්‍යින් සංඛ්‍යාව වැඩි කිරීමට කටයුතු කරන්නේද? එසේනම් ඒ සඳහා දැනට සේවයේ නියුතව සිටින විශ්වවිද්‍යාල ආචාර්යවරුන් සංඛ්‍යාව ප්‍රමාණවත් වන්නේද? එසේ නොවන්නේ නම් ඒ සඳහා රජය ලබා දෙන විසඳුම් මොනවාද? ජාත්‍යන්තර නිර්ණායකයන්ට අනුව විශ්වවිද්‍යාලවල එක් එක් පීඨවල ඉගෙනුම ලබන ශිෂ්‍ය අනුපාතයට සාපේක්ෂව සිටිය යුතු විශ්වවිද්‍යාල ආචාර්යවරුන් සංඛ්‍යාව කොපමණද? ඒ අනුව මෙරට සියලුම විශ්වවිද්‍යාල ආචාර්යවරුන් සමාවෙන්න ඒ අනුව මෙරට සියලුම විශ්වවිද්‍යාලයන්ගේ ශිෂ්‍ය අනුපාතයට සාපේක්ෂව විශ්වවිද්‍යාල ආචාර්යවරුන් නොමැති බව රජය පිළිගන්නේද? එය මෙරට උපාධි සහතිකයේ සඳහා ඇති ජාත්‍යන්තර පිළිගැනීම අඩුවීමකට හේතුවක් නොවන්නේද? රජයේ මේ වන විට ක්‍රියාත්මක කරනු ලබන අසාධාරණ බදු ප්‍රතිපත්තිය හේතුවෙන් මෙරට සිටින වෘත්තිකින් විශාල පිරිසක් විදේශගතවන බවත් දැනට විදේශගතව සිටින අය නැවත පැමිණීම ප්‍රතික්ෂේප කරන බවත් රජය දන්නේද? ඒ අතර වැඩි පිරිසක් විශ්වවිද්‍යාල ආචාර්යවරුන් බව රජය පිළිගන්නේද? මෙම තත්ත්වය මෙරට සමස්ත උසස් අධ්‍යාපන ක්ෂේත්‍රයේම අනතුරේ හෙලීමක් නොවන්නේද? මේ සඳහා රජය ලබා දෙන විසඳුම කුමක්? විශ්වවිද්‍යාල අධ්‍යාපනය සඳහා සුදුසුකම් ලැබූ කුසලතා පදනමින් 10%කට හා අඩු ආදායම් ලාභී 90% ශිෂ්‍ය ශිෂ්‍යාවන්ට රජය මගින් ලබා දෙන මහපොළ ශිෂ්‍යත්ව වැඩසටහන මේ වන විට කිසිදු ප්‍රථම වර්ෂ
2020 2021 ඉන්ටෙක් එකේ ශිෂ්‍යයෙකුට ලබා නොදී ඇති බව වාර්තා වෙනවා. එය සත්‍යයක්ද? මෙම ප්‍රමාදය නිසා රටේ ආර්ථික අර්බුදයේ හමුවේ අඩු ආදායම්ලාභී ශිෂ්‍යයින් 15000කට අධික සංඛ්‍යාවකට බරපතල අසාධාරණයක් සිදු නොවන්නේද? එසේනම් මෙම පිරිස සඳහා රජය ලබා දෙන විසඳුම කුමක්ද? රුහුණු විශ්වවිද්‍යාලීය උපකලපතිවරයා විසින් විශ්වවිද්‍යාලය තුළ සිදු කරගෙන යනු ලබන වැඩපිළිවෙල පිළිබඳව රජය ගෙන ඇති ක්‍රියාමාර්ගවල ප්‍රගතිය කෙසේද? මෙම උපකුලපතිවරයාට එරෙහිව පවතින චෝදනා අතරින් මූල්‍ය වංචා සහ පරිපාලන චක්‍රලේඛ උල්ලංඝනය කිරීම පිළිබඳව චෝදනාද තිබෙන නිසා විධිමත් පරීක්ෂණයක් සිදු කිරීම ප්‍රමාද කිරීම පවා එම විශ්වවිද්‍යාලයට සිදු කරන ලබන බරපතල අසාධාරණයක් නොවේද? අග්නිදිග විශ්වවිද්‍යාලයේ සිදු ඇති බවට වාර්තා වූ අක්‍රමිකතා හේතුවෙන් එහි පරිපාලනමය සහ අධ්‍යයන කටයුතු සම්පූර්ණයෙන්ම බිඳවැටී තිබේ. ඒ සම්බන්ධයෙන් ගත යුතු ක්‍රියාමාර්ග පිළිබඳව විශ්වවිද්‍යාල ප්‍රතිපාදන කොමිෂන් සභාව විසින් අධ්‍යාපන ඇමතිවරයාට නිර්දේශ ඉදිරිපත් කර තිබේ. ඒ මොනවාද? එම නිර්දේශයන් ක්‍රියාවට නැංවීමට රජය මේවන විට පියවරගෙන තිබේද? ඒ කෙසේද? නොයසේනම් මෙම විශ්වවිද්‍යාලයන් තුළ පවතින ගැටලු විසඳීමට අවශ්‍ය කඩිනම් පියවර නොගෙන රජය බලා සිටින්නේ සමස්ත උසස් අධ්‍යාපන ශාස්ත්‍රයේම බිඳ වැටෙන තුරුත්. මේට අමතරව ගරු අමාත්‍යතුමනි, ඔබතුමාගේ අවසරය පරිදි මං ගැටලුවක් මතු කරන්න කැමති. යටාලතිස්ස ප්‍රාථමික විද්‍යාලයේ සිසු දූ දරුවන් දෙබරව ජාතික පාසලේ 6 වෙනි ශ්‍රේණියට ඇතුළත් කර ගැනීමේදී ඇති වී තිබෙන ගැටලුකාරී තත්ත්වය. තවශ්‍යන යටාලතිස්ස ප්‍රාථමික විද්‍යාලයේ අධ්‍යාපන අමාත්‍යංශයේ චක්‍රලේඛනගත දෙබරව ජාතික පාසලේ පෝෂිත පාසල. එහි එක් ශ්‍රේණියකට සමාන්තර පන්ති 4ක් පැවැත්වීමට අනුමැතිය ලබා තිබෙන වර්තමාන සිසුන් 790ක් පමණ අධ්‍යාපනය ලබන. 2012 වසරේදී ඔබතුමා හොඳින් දන්නවා ද්විතීක පාසල් 1000 ප්‍රාථමික පාසල් 5000ක් සංවර්ධනය කිරීමේ වැඩසටහන යටතේ දෙබරව මධ්‍යම විද්‍යාලයේ පෝෂිත ප්‍රාථමික පාසල් වශයෙන් යටාලතිස්ස ප්‍රාථමික විද්‍යාලය නම් කරලා තිබෙනවා. හැබැයි 2014 වසරේදී අත්නෝමතිකව එකවර දෙබරව ජාතික පාසලේ සමාන්තර පන්ති 9න් 2ක් වසා දැමීම තුළ ශිෂ්‍ය 90කට ඒ අසාධාරණයක් සිද්ධ වෙලා තිබෙනවා. එනිසා විශේෂයෙන්ම බඳවා ගැනීමේ ශිෂ්‍යින් ප්‍රමාණය 120 දක්වා අඩු වෙලා තිබෙනවා දෙබරව ජාතික පාසලට මේ කියන යටාලතිස්ස ප්‍රාථමික විද්‍යාලය. ඒ නිසා මේ පාසලේ සිසුන් විශාල ප්‍රමාණයකට මේ තමන්ගේ අයිතිවාසිකම් උල්ලංඝනය වී තිබෙන මොහොතක මම ඔබතුමාගෙන් ඉල්ලන්න කැමතියි අර අහිමි කරපු සමාන්තර පන්ති ටික නැවතත් වරක් ලබා දෙන්නට කටයුතු කරන්න. ඒ තුලින් අපිට පුළුවන් මේ ප්‍රශ්නේ විසඳන්න. අවසාන වශයෙන් ගරු කථානායකතුමනි, ඔබතුමාගේ අවසරය මත මම ඉල්ලීමක් කරනවා තවත් ගැටලුවක් ඉදිරිපත් කරන්න. මම ඒක ඔබතුමා උත්තර දුන්නන් පස්සේ මම ඒ ප්‍රශ්නේ ඉදිරිපත් කරන්න මට අවසරය ලබා දෙන්න. ස්තුතියි. ගරු කථානායකතුමනි, ප්‍රථමයෙන් ගරු ඩල සලහ පෙරම මැතිතුමා ප්‍රශ්නයක් මතු කළා. ඊට පෙර විමල් විරංස් මැතිතුමත් ප්‍රශ්නයක් මතු කළා. නන් ස්ටේට් සෙක්ටර් රාජ්‍ය නොවන විශ්වවිද්‍යාලවලට ලංකා බැංකු මගින් සෑම වසරකම අධ්‍යයන කටු සඳහා ශිෂ්‍යයින්ට ණය මුදලක් ලබා දෙනවා. ඒ ණය මුදලේ පොලිය භාණ්ඩාගාර විසින් දරාගනු ලබනවා. සම්පූර්ණයම දිගටම 6 වෙනි කාණ්ඩය දක්වා ණය මුදල් සැපයුවේ ලංකා බැංකුව 4000කට මදක් වැඩි සංඛ්‍යාවක්. දැන් එක මේ අවුරුද්දේ 5000ක් වෙලා තියෙනවා. එසා එතුමා කණ්ඩායම් දෙකක් ගැන ප්‍රශ්න කළා. එකක් 6 වෙනි කණ්ඩායම දැන් ඉගෙන ගනිමින් සිටිනවා. ඔව්, අවුරුද්දක් ගිහිල්ලා. ඒ ප්‍රශ්නේ අපි ඊයේ කැබිනට් එකේදී භාණ්ඩ මේ මුදල් අමාත්‍යංශ නිර්දේශනුව අපි විසඳලා අවසන් කළා. එතකොට ඒ 6 වෙනි කණ්ඩායමේ ප්‍රශ්නේ අවසානයි. 7 වෙනි කණ්ඩායමටත් ඒ ප්‍රශ්නේම ආවා. මොකද ඒකට හේතුව 9% සිට පොලිය 20% උඩට ගියාම ඒ පොලි ප්‍රමාණය කොහොමද දරන්නේ කියන කාරණේ. දැන් මේ පිළිබඳව සාකච්ඡා කළා. වෙනදට ලංකා බැංකුව මගින් පමණක් ලබා දෙන ණය මුදල් 5000ම වෙනුවට ලංකා බැංකුවත් මහජන බැංකුවත් ඉතිරි කිරීම බැංකුවත් බැංකු තුනම සමානව බෙදාගෙන
मे नैलबादी मटे कटित करके हिलतीनो लंका बैंक योजना मदक प्रमा इन मैं का लंका बैंक योजना मदक प्रमाद होना अनिद दिने ब्रास्मी दौड़ना बुत मट मग आराधना करो एकोलह मारट मगे सभा नायक कार्यालय दिखर मुदल राज्य तुम्मा यतुमा लंका बैंक महाजन बैंक तिथिकिमी बैंक बलधारी सह भाण्डागार निर्धारण सह उस निर्धारित समग साकाचल अभी एक अवसान कर बलापुर प्रश्ने मम पोडक् एक मे प्रश्न अभी अहला गरु रंजित सिमलपीठे मैति मे स्वभाव उत्तरे अद्दुना दंगे प्रश्न हरि अभी पोलीरहित नयलवादन मे एक हेन्सागत वेलाबुतुमा नैकी मंगे हेन्सावार्ता दिद्रिपत्कर मग्ञाने मे सभा गर्भे टविल्ला यतुमा क्यूवा मंदन यतुमा मेवस्था सभा इन्नोद किल न हरि यतुमा हेन मे सभावट कियन बह मे मे बुरुआ सावध्य प्रकाश किए हयवनी खंडा में प्रश्न विसुआ हत्नी खंडा में लंका बैंक योजना इन्नति मुना एक अनिदट गेन अभी एक अवसान कर निवेदने पोलियानुपात पहाल गिहिल दात्र दसम पहाड़े विस्तन अनाम्य विन्न के विशाल असाधारण मंगित अभी साकाचावट इन्ना नमुत राज्य विधि अट बैंकोट पुलवांकमति नोने मुदल वेलंद उच्चावचने वीमो पुरोकतने कर मम्मद बैंकोक नीति और हरि එතකොට එක්ස්චේන්ජ් රේට් එක ගත්ත එහෙමයි පොලි අනුපාතයත් එහෙමයි දැන් මහා බැංකුව අධිපතිතුමාම ප්‍රකාශ කළා ගිය සතියේ බැංකු පොලි අනුපාතය ස්ථාවර බැංකු පොලි අනුපාතය 115 පල්ලෙහාට එනවායි කියන්නේ. ඉතින් එහෙමනම් අනිවාර්යෙන් 120ට උඩින් තියෙන මේ බැංකු පොලි අනුපාතය පල්ලෙහාට එනවා. ඉතින් ඒක පුරෝකථනය කළා ඉස්සරහා අවුරුදු 12කට මේ දෙන්නේ ණය දරුවන්ට ගෙවන්න. ඉතින් ඒකට බැංකු කරණයම තිනවා මේ ණය දෙන්නේ නැත්නම් බැංකුවක් ගෙනියන්න බෑනේ. ඉතින් ඒක මූල ධර්මයක්. ඉතින් ඒක අනිද්දාට මම साक्षा कल एक दिन गारू कथानायक विशिहते दिखे प्रश्न पिलुतर एक मेरठ राज्य विश्वविद्यालय सुधा हनुमत विश्वविद्यालय आचरुंगे संख्या नमदास एकसी दैनट सेवे दीसिट विश्वविद्यालय आचरुंगे संख्या हद्दास हट एक यानु विश्वविद्यालय आचारुंग कोपमन संख्या हिंग पावती हिंग देदास हत्या वकी एक उपन प्रतिशत है सीर विशुद्ध दशम है हतकी देवनी प्रश्न पीलू राज्य विश्वविद्यालय की मेवन गुनमलमण समस्त शिष्य संख्या कोपमन समस्त शिष्य संख्या एक लक्ष तिस्तदास तुंसिय पण है ना उत्तरे दिखने ओ देवन प्रश्न पीलूर एक लक्ष तिस्तदास तुंसिय पण है एक ब्रेकअप देना मेक हाई दिनगण पार्लमेंट मम मे उत्तर दिन सा मे मुल संख्या एक लक्ष तिस्तदास तुंसिय पण है शिष्य पिरीमिलमय संख्या व हतलि सायदास पंसी असुकाय शिष्य शिष्यावन संख्या व असुपंद सत्य हटन में देगुने घट आसान विश्वविद्यालय पद्धति इलाघट देवीन प्रश्न ओ वैडिकरी मट काट कर प्रमाणवात्या दैनट इलाक प्रश्न ये सन्दहा रजय गणलबन मुनवाद ये मदिपाड़ संपूर्ण क्रीम सन्दहा अभी अवश्य पीवर गण्व देदास दान में विश्ववशवरदी दह दाह कलुते बंधवगत्ता नमो तीट सापेक्षव आचारू बंधवगत्ति ने देशन शाला पास गणलबुन इतने विशाल पीरने आचार उन्टत्न रिट खंड एकत्यकतम मे आर्थिक प्रश्न आवे एक अभी दें एक फिलियमुदागिने वा दंट स्थिर सेवे न्यूत आचारु संख्या व हद्दा सटे कावकालिक सेवे न्यूत आचारु संख्या व एकदा सट दिख की ए अणु दनट समस्त सेवे न्यूत आचारु संख्या व अटदा सिकसी विसितुन की रजे पावधि मेम आर्थिक तत्व थुल ये उत् पशुगीदाप सागच्छावेदी विश्वविद्यालय आचार संघ मे अति गौर जनाधिपत्युमा राज्य निर्धारण समग विश्राम गोस्थिटीन सह सेविंग हेरगोस्थिटीन आचारण दंगणे करगने ये संख्या वधवा गणित अवश्य
වැඩකටයුතු දැන්ට කරගෙන යනවා බණ්ඩාගාරය සමග තුන්වෙනි ප්‍රශ්නය පිළිතුරු ජාත්‍යන්තර නිර්ණායකයන් අනුව තිබෙන තත්වය ගරු කතානායකතුමනි මම ප්‍රශ්නෙට පිළිතුර ජාත්‍යන්තර නිර්ණායකයන් සිටු සංඛ්‍යාව 11,293 කි සිටින සංඛ්‍යාව 6,677 කි දැන් මේ අනුව ඒ අනුපාතය දැන්ට නැහැ ඒක තමයි ඇත්ත මෙරට උපාධි සහතික සඳහා ඇති ජාත්‍යන්තර පිළිගැනීම මේකට බලපෑමක් වෙනවද එසේ ඒ ආකාරයෙන් සිදුවන්නේ නැහැ විශ්වවිද්‍යාල රේටින්ග්ස් කිරීමේදී ඒ රේටින්ග්ස් කිරීමේදී අපිට ඒ රේටින්ග්ස් වල අගේ පල්ලෙහාට යන්න මේක හේතුවක් වෙනවා කිසිම ආකාරයකින් අපේ විශ්වවිද්‍යාල පද්ධතිය තුල උපාධිය ප්‍රමිතිය දුර්වල වෙලා නැහැ ආචාර සංඛ්‍යාව අඩු උනායි කියලා නමුත් රේටින්ග්ස් වල පහළ යාමේ හැකියාවක් තිබෙන්නට පුළුවන්කම තිබෙනවා නෑ එහෙම ඔ ඒක එහෙම වෙනවනේ දැන් පන්තියක ශිෂ්‍ය සංඛ්‍යාව 62ක් වුණොත් පන්ති ඉන්න ඕන ගන්න 40ට ගුණාත්මක භාවය අඩු වෙනවා ඒ වගේ තමයි ඒ තත්වය ගරු කථානායකතුමනි හතරවෙනි ප්‍රශ්නයට පිළිතුර පසුගිය වසර තුන 2020-21-22 තුලදී සේවය හැරගිය සහ ඉල්ලා සීම නිසා විශ්වවිද්‍යාල ආචාර්ය සංඛ්‍යාව 462ක් ලෙස තොරතුරු ලැබී ඇත පහ 2020 වසරේ පැවැත් වූ අපසු උසස් පෙළ විභාගයේ ප්‍රතිඵල මත 2021 අධ්‍යයන වර්ෂයේ මහපොළ ශිෂ්‍යාධාර සඳහා සුසුකම් ලැබූ අයදුම් කරුවන්ගේ තේරීම් කටයුතු අවසන් නදීරේ පවතින අතරේ මාධ්‍යන වර්ෂය සඳහා සිසුන් 16,000කට පමණ මහපොළ ශිෂ්‍යාධාර ලබා දීමට කටයුතු කරන අතර ජූනි මාස අවසන් වීමට පෙර සුසුකම් ලැබූ සිරු ශිෂ්‍යන්ට මහපොළ ශිෂ්‍යාධාර ලබා දීමට කටයුතු කරනු ලැබේ අඩු ආදායම් ලාභී සිසුන්ට මහපොළ ශිෂ්‍යාධාර පාසකම් ලබා දෙන තුරු ශිෂ්‍යාධාර පාසකම් ලබා දීමට පියවර ගන්නා ලෙස විශ්වවිද්‍යාල ප්‍රතිපාදන කොමිෂන් සභාව අදාළ විශ්වවිද්‍යාල දැනුවත් කර ඇත 6 රුහුණු විශ්වවිද්‍යාලයේ වර්තමාන උපකුලපතිවරයාට විරුද්ධව නාගා ඇති චෝදනාවල සත්‍ය අසත්‍යතාව පිළිබඳව විමසා බැලීම සඳහා විමර්ශන කටයුතු ආරම්භ කිරීමට අවශ්‍ය කටයුතු පියවර ගෙන ඇත 7 ශ්‍රී ලංකා අග්නිදිග විශ්වවිද්‍යාලයේ පරිපාලන කටයුතු බරපතල ලෙස අවුල් වී ඇති බවට සහ එම විශ්වවිද්‍යාලයේ බලධාරීන් විසින් නමායතනයේ කටයුතු යථාතත්වයට ගෙනීමට අපෝසත් වී ඇති බැවින් 1978 අංක 16 දරන විශ්වවිද්‍යාල පනතේ 24 ආ වගන්ති යටතේ මෙම උපකුලපති වෙනුවට නිසි බල දරුපත් කරමින් ඒ සම්බන්ධ පරීක්ෂණ සිදු කිරීමට අවශ්‍ය පියවර ගෙන ඇත 27(2) ප්‍රශ්නවලට පිළිතුරු ටික අනිත් එකත් මම කියන්නේ දෙබර බබේ ගරු විපක්ෂ නායකතුමා තව ප්‍රශ්නයක් මතු කළා දෙබර බබේ ජාතික පාසලේ ඔබතුමා කීනා කරලා පන්ති දෙකක් අඩු වෙලා තියෙනවා පසුගිය කාලේ ඉතින් යටාලතිස්ස විද්‍යාලය ආරම්භ කළා යටාලතිස්ස පෝෂිත පාසල හැටියට එන දරුවන් ඇතුළත් කරනකොට ප්‍රශ්න වෙන්නේ මුළු හම්බන්තොට දිස්ත්‍රික්කයේම පහේ ශිෂ්‍යත්වය මත ඉහළ ලකුණු ගත්ත දරුවන්ට ඒ අවස්ථාව අහිමි වෙනවා දැන් මේ වර 120න් උඩ තමයි යටාල 30 දරුවනොත් ඇතුළත් කරන්න කටයුතු කරන්නේ. එතකොට 90ක ගරු විපක්ෂ නායකතුමනි 90ක හිඟයක් ආවා. ඔව්. පස්සේ ගිය සතියේ මම කලාප අධ්‍යක්ෂක ඊළඟට ජාතික පාසල් අධ්‍යක්ෂකතුමිය සියලු අදාළ බලධාරීන් පාසල් කටයුතු මේ සියල්ල ගැනල සාකච්ඡා කළා. ඒකට අවශ්‍ය විසඳුම දුන්නා. දැන් මා හිතන්නේ පන්ති දෙකට අවශ්‍ය ප්‍රමාණය වැඩි කළා. ඒ සියලු දෙනා ඇතුළත් කිරීමට අවශ්‍ය පියවර ගන්න. मट पोड़ अवस्थावादेन्क मे पार्लिमेंट अभी सीलुदनाटम बलपान करुणा विशेषन्म मंगे अवधान मुखरण कमती अभी हमोम बदलासीटी नवा पार्लिमेंट मंत्रीवरा सदन चर्याधर्म संग्रह अणुगमने के सदन मंत्रीवरा सैम अवस्थावकदीम ओन्वित तबाति महजन विश्वास अणु ක්‍රියාකල යුතු අතර සෑම විටම යම් පොදු සම්පත් භාවිතයේද ඇතුළු ඔවුන්ගේ හැසිරීම අවංක භාවයකින් සහ ඒකානුතාවයකින් විය යුතුය මේ වගන්තිය ඇතුළුව වගන්ති ගණනාවක් තිබෙනවා විශේෂයෙන්ම මන්ත්‍රීවරයෙකුගේ හැසිරීම රටාව පිළිබඳ දවන් ගරු කථානායකතුමාගේ අවධානයට යොමු කරන්නට කැමැති මේ පහුගිය දවසක වාර්තා වුණා රත්තරන් किलो 4.61 එකක්
ඒ වැලියූ එක මිලියන 80යි ලක්ෂ 800යි ඒ ගෙනාපු පුද්ගලයෙකුට දඩ ගහලා තියෙනවා ලක්ෂ 700ක් මිලියන 70ක් ඒක ගෙවන්න බැරිව ඒ පුද්ගලයාව රිමාන්ඩ් කරලා තියෙනවා හැබැයි මේ සභාවේම මන්ත්‍රීවරයෙක් ලක්ෂ 740ක් මිලියන 74ක් වටිනා රත්තරන් සහ මොබයිල් ෆෝන්ස් කිලෝග්‍රෑම් 3.39ක් ඒ බරැති රත්තරන් ගෙනල්ලා එයාට දඩේ ගහලා තියෙන්නේ ලක්ෂ 75යි මිලියන 7.5යි එතකොට මේ අර පුද්ගලයාට ගහලා තියෙනවා ලක්ෂ 70ක් මොකද්ද ගරු කතානායකතුමනි මේකේ තේරුම මේකද සිස්ටම් චේන්ජ් එක මේකද අරගලයේ ප්‍රතිඵලය මම ඔබතුමාට කියන්න කැමතියි අපි බිස්නස් කමිටි එකේ මම දන්නේ දැන් කාගේ හරි හිට වෙනස් වෙලා තියෙනවද කියලා මේ පාර්ලිමේන්තුවේ 224ම අවමානයට ලක් වුණු මේ ක්‍රියාව හෙලා දැකලා අපි හැමෝම එකඟ වුණා යෝජනාවකට අස්සම් කරන්න මේ පුද්ගලයාට ඉල්ලාස් වෙන්නේ කියලා මේ පාර්ලිමේන්තුවේ මම ඔබතුමාගෙන් අහන්න කැමතියි මේ රටේ පුරවැසියෙකුට එක සැලකිල්ලකුත් මන්ත්‍රීවරයෙකුට තවත් සැලකිල්ලකුත් ක්‍රියාත්මක කරන එකද මේ දැන් ක්‍රියාත්මක වෙන සිස්ටම් චේන්ජ් එක දැන් අර මන්ත්‍රීවරයාට මිලියන 7.5ක දඩයක් ගහනකට අර අනිත් පුද්ගලයාට මේ පුවත්පතක වාර්තා වෙන විදිහට මිලියන 70ක් ලක්ෂ 700ක් මං කියන්නේ දඩේ අඩු කරන්නයි කියලා මං අහන්නේ ඇයි මන්ත්‍රීවරයාට ඒ වගේ ඒ සාපේක්ෂව ඒ සමානුපාතික දඩයක් ගැහුවේ නැත්තේ මොකද මේකට හේතුව කවුද මේ අදිසි හස්තය මේ මන්ත්‍රීවරයාට අඩු දඩයක් ක්‍රියාත්මක කිරීමේ ක්‍රියාවලිය පිළිබඳව කවුද ඒක පිටුපස ඉන්නේ මං ගරු අගමැතිතුමාත් සිටින මොහොතේ මම මේක බොහොම බරපතල කාරණාවක් මේක ඔබතුමාගේ අවධානයට යොමු කරනවා ඒ වගේම මේක පිළිබඳව දැඩි පියවරක් ගන්නට ඕන එක පුරවැසියෙකුට මිලියන 70ක දඩය මන්ත්‍රීවරයාට 7.5යි මිලියන එහෙම කොහොමද වෙන්නේ එකම වරද අර මේ ගේනාපු රත්තරන් ප්‍රමාණය මේ බරේ පොඩි වෙනසක් තියෙනවා නමුත් සමානු මේ ප්‍රොපෝෂනලි බැලුවොත් ඇත්ත වශයෙන්ම අර පුද්ගලයාට මේ මන්ත්‍රීවරයාට ගහලා තියෙන සුරු දඩයක් ඒ වගේම ගරු කතානායකතුමනි මම අවසාන වශයෙන් කාරණාවක් ඉදිරිපත් කරනවා ගරු අගමැතිතුමත් මේ අවස්ථාවේ සිටින එක බොහොම වැදගත් දැන් ගරු අගමැතිතුමනි පළාත් පාලන මැතිවරණයත් කල් දාලා තියෙනවා සල්ලි නැතේ කියලා නමුත් පැහැදිලිව ඔප්පු වෙලා තිබෙනවා රජයට මුදල් තියෙනවා බිලියන 10ක් මැතිවරණයකට වෙන් කරන්න පුළුවන් එසේ ඉවියදී තමයි සල්ලි නැතේ කියලා මේක කල් දමලා තිබෙනවා ගරු කතානායකතුමනි ඊට පස්සේ චක්‍රලේඛයක් නිකුත් කරන ඔබතුමාගේ අමාත්‍යංශයේ ලේකම්වරයා ප්‍රාදේශීය සම්බන්ධීකරණ කමිටුවල සභාපතිවරයාට පුළුවන් සම්බන්ධීකාරකවරයෙක් පත් කරන්න පළාත් පාලන ආයතනවල වැඩ කටයුතු සම්බන්ධීකරණය කරන්න. එතකොට අලුත් සභා බිහි කරන්නට කටයුතු කරන්නේ දේශපාලන අතකොළුවන් පත් කරන්නට බලය ලබා දෙනවා. අපි ඒක චැලෙන්ජ් කරනවා අධිකරණය අනිවාර්යයෙන්ම. ඒ විතරක් නෙවෙයි ජනාධිපතිතුමත් මේ රටේ අධිකරණ පද්ධතිය ආමන්ත්‍රණය කරමින් කියනවා මේ රටේ කිසිම කෙනෙකුට මැතිවරණයක් අවශ්‍ය නැහැ. ඒ වගේම මේ පාර්ලිමේන්තුවේ කිසිම කෙනෙකුට 50%ක් නැහැලු. මේ 50%ක් තියනවද නැද්ද කියන එක සොයා බලා ගන්න පුළුවන් හොඳම ක්‍රමය තමයි මැතිවරණය. ඉතින් මම ආගමැතිතුමාට මම මේ අවස්ථාවේ කියන්න කැමතියි ඔබතුමන්ලා බය නම් පළාත් පාලන මැතිවරණේ තියන්න. ගේන්න ජනාධිපතිවරණේ ඉස්සරහට අපි දෙන්නම්. 3-2 නෙවෙයි 6-5ක් ඕන නම් අපි ඒකක් වෙන උනොත් කැන්වස් කරන්න. ජනාධිපතිවරණේ ඉක්මන් කරවන්න. අපි සූදානම්. 50%ක් තියනවද නැද්ද කියන එක ඔප්පු කරන්න. ඒ විතරක් නෙවෙයි බොහොම භයානකම දේ තමයි මම දැක්ක දේ ඇත්ත වශයෙන්ම ජනාධිපතිවරයා මේ රටේ අභියාචනාධිකරණයේත් ඒ වගේම ශ්‍රේෂ්ඨාධිකරණයේත් විනිසුරුවන්ව යම්කිසි සාකච්ඡාවකට භෝජන සංග්‍රහයකට සම්බන්ධ කර ගැනීම. මේ වගේ තීරණාත්මක අවස්ථාවක ඉතාමත්ම සංවේදී අධිකරණ කරුණු කණනාවක් තීන්දු කරන්නට යෙදී තිබෙන මොහොතක මෙවන් භෝජන සංග්‍රහයක් පැවැත්වීම මං හිතනවා ඒක සුදුසු ක්‍රියාවක් නෙවෙයි. ඒ නිසා ඇත්ත වශයෙන්ම අධිකරණය අපි පීඩනයකට ලක් කරනවා. විනිසුරුවන් අපි අපහසුතාවයකට ලක් කරනවා. ඒ නිසා මම ඉල්ලීමක් කරන්න කැමතියි ගරු අගමැතිතුමත් සිටින මේ මොහොතේ බොරුවට බිලියන 10ක් නැහැ කී කී ඉන්නේ නැතුව දැන් මුදල් තියෙනවනේ. ඒව ඔප්පු කරලා තියෙනවනේ සංඛ්‍යාත්මකව තියන්න මැතිවරණේ. පළාත් පාලන මැතිවරණේ තියන්න ඒක තියන්න බය නම් තියන්න ජනාධිපතිවරණේ.
ජනාධිපතිවරණයේ වේලාසනින් පැවැත්වීම සඳහා ඒ අවශ්‍ය නීති කෙටුම්පත් සම්පාදනය කරන්නට අපේ පූර්ණ සහයෝගය අපි ලබා දෙන ලෑස්ති මැතිවරණයක් තියලා බලමු 150 තියනවද නැද්ද තියෙන්නේ කාටද කියන කාරණාව පිළිබඳව කොමිස්තුටි ප්‍රධාන වැඩකුතු ආරම්භයේ යෝජනා පිටින් දැනුම් දීම සභානායකතුමා ගරු කතානායකතුමනි පාර්ලිමේන්තු වැඩ කටයුතු න්‍යායපත්‍රයේ ප්‍රධාන වැඩ කටයුතු වල අංක 17 දරන විෂය පිළිබඳ වැඩ අද දින රැස්වීමේදී පාර්ලිමේන්තුවේ ස්ථාවර නිංග 27 විද්‍යාන වලින් නිදහස් විය යුතුය ස්වභාවිකවද ආයි